සුදවසක් කියලා පිළිගන්නවා. ඉතින් ඔයාලා හැමදෙනාම ඉතින් මේ තමයි ඔයාලගේ පළවෙනි Python coding challenge එක. ඉතින් මේකෙදී අපි කතා කරමු කොහොමද user එකෙන් user name එක input එකක් විදිහට අරගෙන hello user එහෙම නැත්නම් දැන් හිතන්න උදාහරණයක් විදිහට සචිර කියලා input එකක් දෙනවා කියලා. input එක විදිහට සචිර කියන name එක input කරනවා. එතකොට අපි output එක විදිහට දෙන්න ඕනේ hello සචිර කියලා. අපි බලමු මේක කොහොමද අපි Python programming language එක පාවිච්චි කරලා කරන්නේ කියලා. ඉතින් ඔයගොල්ලොන්ට බලන්න පුළුවන් අපේ channel එකේ තියෙනවා මෙන්න මේ challenge එකම අපි Java වලින් කොහොමද කරේ C++ වලින් C# වලින් කොහොමද කරේ කියන එක ඔයගොල්ලොන්ට ගිහිල්ලා channel එකේ playlist වල බලා ගන්න පුළුවන්. අපි වෙන වශයෙන් දාලා තියෙනවා ඒ වීඩියෝ ටික. ඔයාලට එතකොට එතනින් ගිහින් බලන්න පුළුවන්. හොඳයි. අපි යන් එනම් කොහොමද මේ කෝඩ් එක ලියන්නේ කියලා. ඔයගොල්ලෝ දන්නවා මුලින්ම අපි user ගේ input එකක් ගන්න ඕනේ. ඒතර user ගේ input එකක් ගන්න නම් අපි Python වල පාවිච්චි කරන්නේ මෙන්න මේ input කියන ෆන්ක්ෂන් එක. ඒතර මම මුලින් මේකේ අලුතින් ෆයිල් එකක් හදලා මම මේක සේව් කරගන්නම් ඩෙස්ක්ටොප් එකේ. අලුතින් ෆෝල්ඩර් එකක් හදලා මම මෙතන Python කියනවා. ඊට පස්සේ මම මෙතනට Python ෆයිල් එකේ නම විදියට challenge 01.py. ඒතර ඔයාලා දන්නවා Python වල එක්ස්ටෙන්ෂන් එක වෙන්නේ .py. මම එහෙම මේ Python ෆයිල් එක සේව් කරගන්න. හොඳයි. ඊට පස්සේ අපි බලමු කොහොමද user input එක ගන්න කියලා. අපි කිව්වා මෙන්න මේ input කියන tag එක පාවිච්චි කරන්න ඕනේ මේ function එක පාවිච්චි කරන්න ඕනේ කියලා. ඊට පස්සේ මෙන්න මේ වරහන් දෙක ඇතුලේ අපි user ගෙන් අහන ප්‍රශ්නය දාන්න ඕනේ. ඒ කියන්නේ user මෙන්න ඔයාගේ user name එක input කරන්න කියන එක මෙන්න මේ වරහන් දෙක ඇතුලේ තමයි අපි දාන්න ඕනේ. හොඳයි. මම මෙතනින් ලියා ගන්න enter your name ඔය විදිහට. ඊට පස්සේ අපි දැන් user input කරන value එක නැත්නම් user input කරන user name එක අපි store කරලා තියාගන්න අපි variable එකක් හදමු මෙතනින් name කියලා. ඒ name variable එකට අපි මෙතන මේ function එක call වුණාට පස්සේ return කරන value එක save කරලා තියාගමු. يعني user ගේ name එක අපි මෙන්න name කියන variable එකේ save කරලා තියාගමු. හොඳයි. ඊට පස්සේ අපි ඔයාලා දන්නවා Python වල output එකක් එහෙම නැත්නම් print out එකක් දෙන්න නම් ඔයාලා පාවිච්චි කරන්නේ මෙන්න මේ print කියන function එක. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ print කියන function එකට pass කරන්න ඔයාලට අවශ්‍ය කරන output එන්න ඕනේ string එක. එතකොට මම මෙතනදී දෙන්න ඕනේ hello. මෙතන මම පොඩි ස්පේස් එකක් තියලා ඔයගොල්ලෝ දන්නවා මේ විදිහට string එකකුයි මේ string variable එකකුයි දෙක එකට අපිට join කරන්න පුළුවන්. මේ plus sign එක පාවිච්චි කරලා ඊට පස්සේ මම දෙන්නේ මේ විදිහට variable එකේ name එක දෙන්න. හොඳයි. හරි. අපි මෙන්න මේ Python file එක දැන් run කරලා බලමු. මම යනවා මේ Python folder එකට අපි file එක save කරපු තැනට. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට වෙනවා මෙන්න මේ උඩ තියෙන bar එක location bar එක ඒකේ ඔයාලට පුළුවන් cmd කියලා type කරලා මේ විදිහට enter කරන්න. ඒතර ඔයාලට වෙනවා ඇති මේ විදිහට command prompt එක open වෙනවා. ඊට පස්සේ ඕගොල්ලෝ දන්නවා Python file එක run කරන්න නම් අපි run කරන්නේ මේ විදිහට Python කියලා type කරලා ඊට පස්සේ space එකක් තියලා ඊට පස්සේ අපි අපේ Python file එකේ නම දෙන්න ඕනේ. අපේ Python file එකේ නම තමයි challenge1.py කියන්නේ. ඒකට මම මේ විදිහට දීලා මේක run කරනවා. අන්න එතකොට අපෙන් මේ විදිහට input එකක් ඉල්ලනවා enter your name කියලා. ඊට පස්සේ මම මෙතනින් නම දෙනවා මගේ. මම සච්චිර කියලා නම දුන්නා. ඊට පස්සේ මම enter කරපුවාම ඔන්න hello සච්චිර කියලා මේ විදිහට print වෙනවා. හොඳයි. මේක තමයි එහෙනම් අපේ පළවෙනි coding challenge එක Python. එතකොට අපි මෙන්න මේ challenge එකම Java C++ එතකොට C# language එකෙන් කරලා දෙනවා. ඔයගොල්ලන්ට අපේ channel එකට කියලා බලන්න පුළුවන්. මේ වගේම basic challenge වලින් නම් අපි පොඩ්ඩක් advanced challenge වලට කතා කරමු. challenge වලට එමු. ඔයාලා අපේ channel එක subscribe කරලා තියාගන්න. එතකොට මේ වගේම අපි challenges සතිය දාන අතර ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. එතකොට basic programming වලට ඉගෙන ගන්න පුළුවන්. උතන YouTube එකේ videos තියෙනවා. අපි මේ විදිහට challenges කරමු. ඔයගොල්ලෝ මෙන්න මේ challenge මම දාන challenges මම code එක ලියන්න කලින් ඔයගොල්ලෝ video එක pause කරලා ඔයගොල්ලන්ට පුළුවන් ඔයාලට check කරලා බලන්න ඔයගොල්ලන්ට මේ code එක ලියන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක ප්ලේ කරලා මම ඔයාලා ගහපු කෝඩ් එක හරිද කියලා බලා ගන්න. ඉතින් මේ අපි කතා කරේ පොඩි බේසික් චැලෙන්ජ් එකක්.
ඊළඟ චැලෙන්ජ් එකේ හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.